ලෝකේ මිනිස්සු උත්සාහ ගත්තා එක්තරා දේශපාලන ක්‍රමයක් කරා ලෝකය ගෙනියන්න. දේශපාලන මතවාදයක් ලෝකයේ තුල නිර්මාණය කරන්න ඒගොල්ලෝ උත්සාහ ගත්තා. ඒ පිරිස තමයි ඔය ප්‍රජාතන්ත්‍රවාදය, ධනවාදය, සමාජවාදය, මාක්ස්වාදය කියලා එක එක වාද මේ රාමුව ඇතුලේ ඉඳගෙනම අපට ඉදිරිපත් කළේ. මෙතෙන්දි මම කිව යුතු කාරණයක් තියෙනවා. අපි හැමදෙනාම තේරුම් ගත යුතුයි. මේ ලෝකයේ මේ දේශපාලන න්‍යායවල් කරලියට ගේන්න ඒකට අවශ්‍ය වෙනවා මිනිසුන්ගේ මනෝභාවය යම් ආකාරයකින් කපල කොටලා සකස් කරන්න. ඒ නිසා ඒගොල්ලෝ අපූර්ව න්‍යායවල ටිකක් ලෝකෙට ඉදිරිපත් කළා. මොකද්ද? යුග පරිවර්තනය. යුග පරිවර්තනය. මේ යුග පරිවර්තනය හරහා ඒගොල්ලෝ කතා කළා මේ වගේ දෙයක්. මොකද්ද? මූලික යුගයක් තිබ්බ ලෝකේ. ඔය දඩයම් කරන් ජීවත් වෙච්ච අපි හඳුන්වනවා ප්‍රාග් ඓතිහාසික යුගය කියලා. ප්‍රාග් යුගයක් තිබ්බා. ඊට පස්සේ ක්‍රමක්‍රමයෙන් මේ මිනිස්සු අයිටත් ඉස්සරක හෝමෝ සාපියන්ස් කියලා එක්කෙනෙක් තමයි පළවෙනි මිනිස්සයා. මේ හෝමෝ සාපියන්ස් කියන වර්ගයේ ඇවිල්ලා ඔන්න මෙතෙන්ට දියුණු වුණා, දඩයම් කරන්න ගියා. ඊට පස්සේ ඒගොල්ලෝ වවන්න ගත්තා. ඊළඟට ඒගොල්ලෝ සතුන් ඇති කරන්න පටන් ගත්තා. ඊළඟට ඒගොල්ලෝ වැඩවසම් ක්‍රමයක් කරා අවතීර්ණ වුණා. මේ හැම ක්‍රමයක්ම ලස්සනට ගලාගෙන එන විදියට, මිනිසුන්ගේ මතකයේ හොඳට රැඳෙන විදියට කරුණු කාරණාත් එක්ක මේගොල්ලෝ පොතපත ලියන්න පටන් ගත්තා. ඕනම සමාජයක් ගත්තොත් ඒ සමාජය තුලින් ඔය කියපු ඒගොල්ලෝ විග්‍රහ කරපු සමාජ ක්‍රමවල ලක්ෂණ හොයාගන්න පුළුවන්. ඉතිහාසයේ හාරලා උස්සලා බැලුවොත් ඒකට ගැළපෙන කාරණා හොයාගන්න පුළුවන්. මේගොල්ලෝ කරන්නේ සමස්ත ඉතිහාස කතාව අරගන්න නැතුව එක කෑල්ලක් විතරක් අරගෙන ඒගොල්ලන්ට ඕන යුග පරිවර්තනය මිනිස්සුන්ගේ ඔළුවට දෙන්න සාක්ෂි සාධක ගොඩනගන එක. එහෙම ගොඩනගලා ඒගොල්ලෝ කිව්වා මොකද්ද? මේ රටේ ඉන්න කියවල බලන්න මෑත යුගයේ ලියවෙච්ච මේ දේශපාලන ඉතිහාස පොත් බොහොමයක තියෙන මෙන්න මේකේ තර්කයක්. මොකක්ද ඒ තර්කය? අපි හිටියේ සුද්ධ මෙහාට එනකොට, බ්‍රිතාන්‍යයන් මෙහාට එනකොට අපි හිටියේ වැඩවසම් යුගයේ. වැඩවසම්. මේ කවුරු ඇති කරපු නමක්ද? මේ යුරෝපීයන් තමන්ගේ දේශපාලන න්‍යායයන් ලෝකයට හඳුන්වා දීමට එක්තරා න්‍යාය පද්ධතියක්, ක්‍රියාමාර්ගයක් ගොඩනැගුවා. ගොඩනගලේ රූපය දුන්න මිනිස්සුන්ට. සමාජ පරිණාමය. මේක කියවුවාම ඕන මිනිස්සුෙකුට හිතෙන්නේ ඇත්තනේ නම් මෙහෙම තමයි සමාජයක් ආවේ. ඊට පස්සේ ඒගොල්ලෝ මොකද්ද කරන්නේ? මේ හදපු අර යුරෝපියන් හදපු කෝව ඇතුළට ලංකාව දාලා කතා කරන වැඩවසම්. ඒ අනුව බැලුවාම වැඩවසම් යුගයෙන් අපි ධනවාදී යුගයට ඇවිල්ලා තියෙන්නේ. ධනවාදී යුගයට ඇවිල්ලා තියෙන්නේ මහා පිම්මක් ඇටියෙ. මහා සමාජ පරිවර්තනයක් ඇටියෙ. ඒ අනුව බැලුවාම මේ රටට නියම සේවය කළා තියෙන්නේ මේ රට හූලාගෙන කන්න මේ රටට ආපු මේ රට යටත් විද්‍යාවක් කරගන්න ආපු බ්‍රිතාන්‍යයන් කියන එක ඒගොල්ලෝ තාවුන. එතනට තමයි කියන්නේ. මේක තමයි ගෝලීය හැසිරීමේ අවශ්‍යතාවය. අපේ මිනිස්සු හරහාම ඒගොල්ලෝ දුන්න අධ්‍යාපනයෙන් කොද්දල් වෙච්ච මනස ඇති අපේ මිනිස්සු හරහාම කර ගැනීම තමයි මේ. වැඩවසම් යුගයක් කියලා එකක් නිර්මාණය කරගත්ත යුරෝපීයන් ඒගොල්ලන්ගේ න්‍යාය සාධනය කිරීමට අවශ්‍ය කතන්දරයේ මිනිස්සුන්ට පැහැදිලි කරන්න. ඒ කතන්දරය ඇතුලේ ඒ කෝව ඇතුළට හිර වෙච්ච අපේ බුද්ධිමත්යයි සම්මත සමාජය මොකද්ද කරන්නේ? මේ රටේ අපේකම ගිහින් අතාරිනවා වැඩවසම් කෝව ඇතුළට. අන්න විග්‍රහ කරන්න පටන් ගන්නවා මේ රටේ තිබුණු වැඩවසම් ක්‍රමය නැතිබංග කළා දියුණු ක්‍රමයක් අපිට පෙන්වුවේ මෙන්න මේ අය කියලා. මම අහනවා එක ප්‍රශ්නයක්. කොහොමද මේ අය සාධනය කරන්නේ මේ රට එක තැනක එක ව්‍යුහයක් තුල විතරක් රැඳිච්ච රටක් කියලා? මේ රටේ මිනිස්සු මහා ස්තූප නිර්මාණය කළා. ඒක අපගේ ස්වයං නිර්මාණයක්. අපි ඒව සාධනය කරලා කතා කරමු. මේවා කොහෙන්වත් අහුලගත්ත කාගෙන්වත් ආපු තාක්ෂණ නොවන බව අපි පෙන්වන්න ඉස්සරහ. මේ රටේ පිළිම නෙළුවා. ඒ පිළිම නෙලීම ආරම්භ වුණේ මොන කාලයේද? ඒක ලංකාවේ මිනිසුන්ගේ නිර්මාණයක් නැද්ද කියලා අපි ඉස්සරහට සාධනය කරලා පෙන්වන්නම්. ඒක සාකල්යෙම මේ රටේ මිනිසුන්ගේ නිර්මාණයක්. සඳකඩ පහන, සීගිරි සිතුවම් මේ සියල්ලම මේ රටේ මිනිසුන්ගේ නිර්මාණ. මේ වගේ කලාත්මක නිර්මාණ කරන්න පුළුවන් මනසක් තියෙන්න පුළුවන්ද මෙවැනි සමාජ ක්‍රමයන් තුල? බෑ. කිසිසේත් මේ රටේ ඒ කලාවට අමතරව අධ්‍යාත්මයෙන් පිරිපුන් පිරිසක්, බුදුදහම වගේ දහමක් නිර්මාණය කරපු පිරිසක් මේ රට තුල හිටියා. එවැනි අධ්‍යාත්මික තත්ත්වයක් ලබා ගන්න නිදහස් මනසක්, විවෘත චින්තනයක් තියෙන්න පුළුවන්ද මේ වගේ වැඩවසම් සමාජ ක්‍රම තුල? බෑ. එහෙනම් අපිට මනාව පැහැදිලි යුරෝපීයන් අර්ථ දක්වපු මේ වැඩවසම් සමාජයේ නෙමෙයි අපි හිටියේ. අපි හිටපු සමාජ ක්‍රමය මොකක්ද කියන එක මේ යුරෝපීයන් විසින් ගොඩනගන ලද ඒ න්‍යායන් එහෙම නැත්නම් ඒ තියරි වලින් ඔප්පු කරන්න බෑ. මේක වෙනස්.
මේ සඳහා නිවැරදි අවබෝධයක් ලබාගත යුතු නම් අපි පළමුව අපේකම නිවැරදිව හඳුනාගත යුතු වෙනවා. ඒ තුල තමයි තියෙන්නේ බුදුදහම, සත්‍ය ඉතිහාසය, සංස්කෘතිය, සભ્યත්වය කියන මේ සියල්ල. මේ කියන ඉතිහාසයේ පැහැදිලි ගමන් මඟ එක තැනකින් කඩලා එතනින් තමයි මේ සමාජයේ පටන් ගත්තේ කියලා ලියලා පොත්වල වනපොත් කළා පුංචි එකාගේ ඔළුවට දැම්මට පස්සේ ඒක ක්‍රියාත්මක වෙන්නේ ආරම්භය අර මැද කඩපු තැනේ ඉඳලා පැහැදිලිව මේවා තේරුම් ගන්න. මෙන්න මේ නිසා තමයි අපි පුන කියන්නේ මේ රටේ ඉතිහාසය ඉතිහාසඥයන් විසින් වලලා දැම්මා. මේ රටේ ඉතිහාසය පුරාවිද්‍යාඥයන් විසින් වලලා දැම්මා. අදත් වලලමින් පවතිනවා. ඉතිහාසය මතුවෙන්න දෙන්නේ නැහැ. අන්න ඒ නිසා මේ රටට කොන්ද නැති කොන්ද කඩාගත්ත පුරවැසියෙක් බිහි වුණා. අන්න ඒ පුරවැසියා ඔය කියන හැම කේල් මලකටම යස් සර් කියන තත්ත්වයට පත් වෙච්ච නිසා තමයි අද මේ රට මෙතන තියෙන්නේ.